හරි අයුවන් අදත් මං අලුත් වීඩියෝ එකක් ගෙනාවා කොහොමද අර ඔයගොල්ලෝ දැකලා සාමාන්‍යයෙන් අර ෆ්ලේන් වල හෙලිකොප්ටර් වල එහෙම අර යටින් රතු පාට වගේ ලයිට් එකක් පත් වෙනවා නිකන් අර එකපාරට පත් වෙලා ඔෆ් වෙලා යනවා. ඉතින් ඒ ලයිට් එක කොහොමද හදන්නේ කියලා තමයි මම අද කියලා දෙන්න ආවේ. ඉතින් ඇත්තටම සුපිරි ලයිට් එක එකපාරට පත් වෙනවා හයි ඔෆ් වෙන එකපාරට පත් වෙනවා. ඒ කොහොමද හදන්නේ කියලා අර ගෙනාවා. ඉතින් මං කලිනුත් වීඩියෝ එකක් දාලා මගේ මේ උඩින් යන ටැග් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් මං හැදුවා ඔය වගේම ෆ්ලෑෂ් ලයිට් එකක්. ඉතින් ඊට වැඩිය ඒක ටිකක් වෙනස් ඒ හදපු හැටි. මේක නම් සිම්පල් සර්කිට් එකක්. ඉතින් ඒකත් බලන්න. ඒකත් ඇත්තටම 2 සර්කිට් එකක්. ඒකෙන් අපිට 3 වෝල්ට් ඉඳන් 12 වෝල්ට් වෙනකම්ම සප්ලයි එක වෙනස් කරලා දීලා ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඒක කියන්නේ ඒක වීඩියෝ බලන්න ඔය. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් මේකට ඕන මේ BC 547 කියන ट्रांसिस्टर ඒ වගේම අපිට ඕන වෙනවා CIUF 16 වෝල්ට් කන්ඩෙන්සර් එකක්. ඒ වගේම පොඩි LED එකක්. ඒ වගේම මෙතන තව ඕන 3.3K රෙසිස්ටන්ස් එකක්. ඒ වගේම 100 ohms රෙසිස්ටන්ස් එකක්. හරි මේ 1 2 3 4 5 මේ කැලි හතරෙන් වැඩ කරගන්න පුළුවන්. අපි මුලින්ම වීඩියෝ පටන් ගමු. මම ट्रांसिस्टर එක මගේ පැත්තට හරවගෙන මේ ප්ලැට් වගේ පැත්තක් මගේ පැත්තට හරවගෙන මම සෙට් කරගන්නවා. ඉතින් කියන්න ඕනේ මේ වගේ ගැජමැටික් එකක් හදාගන්න වීඩියෝ එකක් උතෝරනවා කියන්න මම දාන්න වීඩියෝ හදන්න කොහොමද කියලා. එතරම් ලේසි. මොකද වැඩක් කරද්දී වුණත් හෙල්ලෙන්න නැතුව මේක කරගන්න පුළුවන්. තාත්ත පිච්චෙනවා එන කේස්. ඉතින් හරි දැන් අපි මේ කොහොමද මේක ट्रांसिस्टर එක සෙට් කරලා ट्रांसिस्टर එක අපි වම් අත පැත්තේ පින් එකට මම මොකද ඊට කලෙක්ටර් බේස් කියන්නේ හැමෝම ඉතින් මේව දන්නේ මේ රූම නිකන් මඤ්ඤං වගේ වෙනවා. ඒ මොකද ट्रांसिस्टर එක මේකට වෙනස් වෙනවා. ඒ වගේ දේවල් නිසා ඒව මම ගැන කතා කරන්නේ නැහැ. ඉතින් මම කියනවා මේක දකුණු වම මැද ඉරින් තුනම වැඩේ ගොඩ. ඉතින් ඒ වගේම අපි මේ LED එක ගන්නවා. LED එකේ ඔයගොල්ලෝ දන්නවා මේ ධන ඍණ තියෙනවා. මේකේ මම දිග පින් එක තමයි ධන කියලා ගන්න. ඒ කියන්නේ ඇතුලෙන් බලන්න පුළුවන් පොඩි කැල්ල තියෙන ඇතුලෙන් ධන පින් එකේ. ඒක මම කලින් වීඩියෝ එකේ කිව්වා. ඉතින් මේක ධන පින් එක අරගෙන අපි මේකේ ट्रांसिस्टर එකේ වම් අත පින් පැත්තේ පින් එකට මේක සෙට් කරගමු. හරි මම දැන් ट्रांसिस्टर එකට මේ ධන පින් එක සෙට් කරගත්තා. හරි ඒ වගේම බල්බ් එකේ ඍණ පින් එකට CI ohms रेजिस्टेंस එක පහරමු. හරි. रेजिस्टेंस එක පහරින කරා. ඊළඟට අපිට ඇත්තටම කියනවා මේ ट्रांसिस्टर එකේ මැද පින්නෙන් අවස්ථාවක් නැහැ. මැද පින්නෙන් අයින් කරලා තියෙන්නේ. ඒකෙන් කිසි වැඩක් නැහැ. අපිට ඕන දෙපැත්ත පින් දෙක. ඒ වගේම දැන් මෙතෙන්ට මේ රෙසිස්ටන්ස් එකට 100 ohms මම කන්ඩෙන්සර් එකේ ඍණ පින් එක. ඍණ බලන්න පුළුවන් මේ කන්ඩෙන්සර් එකේ ගහලා තියෙන සුදු පාට පැත්ත ඍණ පින් එක බලන්න. හරි ඍණ පහ ගත්තා. ඊට පස්සේ කන්ඩෙන්සර් එක කෙලින්ම මේ අපේ ट्रांसिस्टर එකේ දකුණු අත පින් එකට පැත්ත පහ පින් එකට පහ ගන්න ඕන. ඒත් එක්ක මේ පින් එකටම මේ 3.3K එකක් පහ ගන්නවා. මම ඉතින් මේ කන්ඩෙන්සර් එකේ ධන පින් එකට ඒ කමුණ ගන්න මොකද ලේසි. ඒක පහ ගන්න. මේ දෙකම මම පහ ගන්න. ඒක ලේසි වැඩේ. හරි. මෙච්චර ඉතින් තියෙන ලොකු දෙයක් නෑ. දැන් මම කියන්නේ මේ සප්ලයි දෙන හැටි මේ මැද පින්නෙන් වැඩක් නැහැ වුණා කලින්. ඉතින් මේකේ මම රින ලයින් එක රින දෙන්න ඕන. ඒකට ලක් ගත්තා. රින දෙන්න ඕන මේ කන්ඩෙන්සර් එකයි මේ අපේ CI ohms එක අතරට. හරි ඒ වගේම ධන සප්ලයි දෙන්න ඕන. අපේ මේ 3.3K ट्रांसिस्टर के आउट रेजिस्टर के आउट. हरी मेरी තමයි තියෙන්නේ. පොඩි කරගත්තා. අපෙන් මේ සප්ලයි දීලා 12 වෝල්ට්
කොහොමද වැඩ වෙන්නේ. හරි මම දැන් මේකට 12 වෝල්ට් දීලා බලන්නම්. මේ 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එක. පින් එක මෙතන අපේ 3.3k රෙසිස්ටර් එකට අපි රින අපේ CI ohms එකයි කන්ඩෙන්සර් එක අතරට දෙන්න. හරියට පේනවා ලස්සන වැඩ කරනවා. මම හිතන්නේ පේන ගන්න ෆ්ලෑෂ් එක මම ඔෆ් කරනවා. ඉතින් ඇත්තටම 12 වෝල්ට් වලින් මේක වැඩ කරන්නේ. ඇත්තටම අර ප්ලේන් වලේම තියෙන ලයිට් සිස්ටම් එක තමයි මේකේ මාර මෙලියක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඉතින් ඇත්තටම ලොකු දෙයක් නැහැ. මේක පොඩි පොඩි කැලි ටිකක් තියෙන. ඉතින් ඔයාලට ගෙදරින් ගාව නිකන් හදලා බලන්න පුළුවන්. ඉතින් මේක ගන්න බෞද්ධයක් ඒ වගේ දෙයක් ඕන වෙන්නේ නැහැ. ඉතින් අතින් අමුණුනත් කරලා බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ වගේ දේවල් ඉතින් මගේ channel එක කරනවා. ඉතින් මගේ channel එක තාම subscribe කරන්න නැත්නම් පල්ලෙහාට රතුපත් subscribe button එක ඒ click කරලා මම subscribe කරන්න. මේක මම කොයි අවුලක් තියෙනවා මට comment එකක් දාන්න. මම ඔයාලට reply එකක් දාන්න. ඉතින් අපි තවත් මේ වගේ අලුත් අමුතුම වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. අපි රැන්ඩම් ප්ලස්